Subscribe my YouTube channel at L Master Hub. අයියෝ ඔය ඩෝල් එක පාඩම් කරන්නත් ඕන. කූව ගන්න මේ ඉවරයක් නෑ. කාර කූව ගන්න ඕන බන් දන්නේ කෝ බලන්න අද දානේ බාරගත්ත කට්ටිය. දානේ බාරගත්ත කට්ටිය වෙලාවට ගේන්නේ නෑ, කිසි වැඩක් නෑ. මොනව කරන්නද බන් දන්නේ නෑ. දැන් උදේ දානේ දෙන්න පරක්කුයි 11 වෙලාව. මේ මිනිස්සුන්ට කියනකොට වඩා හොඳයි නිකන් හිටියනම්. කෝ බලන්න. මේක අනුර කුමාර් දිසානායක චන්ද්‍රපාල හේමා. යකෝ මේකේ නමේ දිග කවුද දන්නේ මේක මේ නම දාලා තියෙන්නේ. මෝඩයාගෙත් දාලා තියෙන්නේ. හෙලෝ මහත්මයා, අපි මේ කොපත් මේ සංඝාරාමේ කතා කරන්නේ. මහත්මයා අද දානේ බාරගත්තා නේද? දැන් දානේ පරක්කුයි ගේන්නේ නැද්ද? අපි මේ බඩගින්න ඉන්නේ මහත්මයා. ඔව් මහත්මයා. ඔබට තමයි මේ චන්ද්‍රපාලනේ කතා කරන්නේ. ඔව් මහත්මයා, ඔබට තමයි අද මේ දානේ බාර දීලා තියෙන්නේ මහත්මයා. මහත්මයාට ඉක්මනට එන්න පුළුවන් දානේ අරන්. ඔව් මහත්මයා, ඔව්, ඔව්. හරි, හරි මහත්මයා, ඉක්මනට. දැනුත් කෝල් එකක් එනවා, කවුද දන්නේ අහසලා බලමු. කවුද මේ කතා කරන්නේ? මේ නම්බර් එක නම් දන්නේ නෑ. ඉන්න බලන්න අහසලා. හෙලෝ, කවුද මේ කතා කරන්නේ? ඔව් කවුද මේ? ඈ බං අනී මේ බොරු කියන්න නැතුව ඉන්නේ. මට දැන් පාඩම් කරන්න යන්න. දෙන්නේ නෑ, ඔය දානේ දෙන්නේ නෑ. මොනවා කරන්නේ? ඇයි? ඔන්න ඔත් තියෙන කඩාගෙන ෆෝන් එක. දානේ දෙන්න කතා කරනවා. අපිට මේ කන්න බැරි ඉන්න ඔන්න ඔත් තියෙනවා. මොකෙක් කෝල් ගන්නවද මන් දන්නේ නෑ. පාඩම් කරන්න නෑ. පාඩු ඉන්න දෙන්නෙත් නෑ. මේ මුන් ඔක්කොම එක මේ දානේ වෙලාවට බාර දෙන්නේ නැහැ. දානේ ඉතින් හුදු බලයක් දෙන්නේ මේ මිනිස්සු වෙලාවට දානේ බාර දෙන්නේ නෑ. ඔයා දන්නවා කතා කරලා මං යනවා යන්නේ. මුන් නම් දානේ දීපු දෙන්නේ නැත්තනේ නිකන් හිටුවේ. අයියේ අම පන්සලේ දාන දෙන්න කතා කරා මේ බලු ටික දාන්නේ නම්. ඈ පන්සලේ දාන්න. මං ඉවරයි..